ايوه بوت هم هم راسني كان هيتوني දැනටල් තින 1978 ආණ්ඩුක්‍රමයේ වස්තාවේ බුද්ධාගමට ප්‍රමුඛස්ථානය ලැබෙන්නේ බුද්ධාගම පෝෂණය කිරීමට රජය බැඳින්නේ සිටින්නේ කියන මේ වාක්‍ය ඛණ්ඩයේ තියෙනවා. නමුත් මේ හඳුන්වා දෙන නව ජන සම්මත ආණ්ඩුක්‍රමයේ වස්තාවේ තියෙන ඊට වැඩිය ඒ සීමාව ඉක්මවා වගේ විධි විධානය. ඒක හුදෙක් වචන ඛණ්ඩයකට සීමා වෙන්නේ නැහැ. මේක හඳුන්වා දෙන්නේ ජනරජය බෞද්ධ දර්ශනය මත පදනම් වූ රාජ්‍යයක් ලෙස පිළිගන්න අතර ඓතිහාසික උරුමය සංස්කෘතික ආංග ආරක්ෂා කිරීමට හා ප්‍රවර්ධනය කිරීමට රජය බැඳී සිටින්නේ. මේ දැන් ඔබ දන්නවා මේ අවස්ථාවනවලට මේ තියෙන ව්‍යවස්ථා සංශෝධනයේ අවස්ථා හතරක් තියෙනවා. මේක තමයි මේ මාස අගට නිකුත් වීමට තියෙන පස්වෙනි මුද්‍රණයේ සද්ධර්මය ගැන සඳහන් වන වාක්‍ය ඛණ්ඩය. මේක කියන්න ඕනේ මේ ගැන තව පැහැදිලි කිරීමක් කරන්න ඕන. දැනට තියෙන සද්ධර්මය ගැන තියෙන ව්‍යවස්ථාවේ තියෙන විධි විධානෙම පැහැදිලි වෙනවා. ඒක හඳුන්වා දෙන්නේ ආගමක් විදිහට. බුද්ධ ආගම. නමුත් මේක ආගමක් නෙවෙයි. ඊට වැඩිය බොහොම සීමාව ඉක්මවා වගේ දර්ශනයක් මේක. මේක බෞද්ධ ආගමක් හැටියට අරගෙන වෙනත් ආගම් වලට හැමක සැසඳීමට ගන්න උත්සාහයම සම්පූර්ණම වැරදි. අපේක්ෂා කරන එක නෙමෙයි. සද්ධර්මයේ අපේක්ෂා කරන්නේ ධර්ම මාර්ගයේ යන ගමන. ඒක තමයි මේකේ පැහැදිලිව දක්වන්නේ. ඒක දසරාජ ධර්මය පිළිගන්න කියන එක. දසරාජ ධර්මයේ මත පාදනම් වෙච්ච රාජ්‍යයක් නම් අනිවාර්යයෙන්ම රාජ්‍ය ප්‍රතිපත්ති ධර්මයේ මත පාදනම් වන්න ඕනේ. මේ නව ආණ්ඩුක්‍රමයේ හඳුන්වා දෙන එක ඇවිල්ලා සහ මුලින්ම රාජ්‍ය ප්‍රතිපත්ති තීන්දුව කරන්නේ දසරාජ ධර්මයේ මිසක් හුදෙක් ආගමක් හැටියට සද්ධර්මයේ දක්වලා ඒක හැල්ලු කිරීමක් නෙවෙයි. ඊට වඩා සීමාව හුඟක් ඉක්මවාගේ වැඩපිළිවෙලක් තමයි මේක තියෙන්නේ. ඒක නිසා කොහෙත්ම මේ දැන් තියෙන ආනුග්‍රහතාවයේ තියෙන සද්ධර්මයේ බුද්ධාගම කියන මේ ව්‍යවස්ථා ඛණ්ඩය සහ මේ හඳුන්වා දෙන අතර සසඳන්න බැයි. ඊට වඩා හුඟක් ඉහළ තත්වයකට ගෙනත් තියෙන බුද්ධ දර්ශනය. ඒ කියන්නේ දත රාජ ධර්මයේ ගුරු කොට ගැනීම කියන්නේ රාජ්‍ය ප්‍රතිපත්තිය තීරණය කිරීමේදී ඔබ දන්නවා දස රාජ ධර්මයේ කියන්නේ රජවරයෙක් ඒ කියන්නේ කොහොමද අපි දැන් අද තියෙන ක්‍රමවේදය අනුව නම් රජයක් මොකද්ද රාජ්‍ය පාලනය කිරීමේදී ඔවුන් ඒ සඳහා පාවිච්චි කරන මිනුම් දණ්ඩක් තියෙන්න ඕන. ඒ මිනුම් දණ්ඩේදී දස රාජ ධර්මයේ කියවම අදහස් කරන්නේ ඇවිල්ලා සෑම දෙයක්ම ප්‍රතිපත්තිමේ තීරණය ගන්නකොට සද්ධර්මයේ පදනම් විය යුතුයි කියන එක. දැන් තියෙන ක්‍රමවේදයේ එහෙම දෙයක් නැහැ. හුදෙක් වචන දෙකක් කියනවා ප්‍රමුඛස්ථානය දිනු ලබන්නේය. ඒ වගේම ආරක්ෂා කරන ලබන්නේය. නමුත් එහෙම දෙයක් මේ රටේ නැහැ. ඒකට ඕන තරම් ඔබට හේතු සාධක දෙන්නත් පුළුවන්. ඒව කියන්න ඕනේ තියෙන නඩු තීන්දුව නීතිය. ඒ වගේම අධිකරණයගෙන ආපු නඩු අධිකරණ ඉදිරියට ආපු නඩු තීන්දුවලදී කියනවා රජය ඔබ මේ දේ දැනගන්න ආනුක්‍රියාතාවයේ කුමක් සඳහන් වුවත් එය අභිභවා ගිහිල්ලා අධිකරණයේ නඩු තීන්දුවක් දුන්නොත් එදා ඉඳන් ක්‍රියාත්මක වන්නේ නඩු තීන්දුව මිසක් ආනුක්‍රියාතාව නෙවෙයි. ඒකට උදාහරණයක් ඔබට කියන්නම්. ආනුක්‍රියාතාවයේ තියෙනවා 127 වෙනි වගන්තියේ 26 තියෙනවා ඔබේ මූලික අවතිවාසිකම් කඩවීම පිළිබඳ ප්‍රශ්නයකදී අධිකරණයේ මාස දෙකක් ඇතුළත නඩු අහලා තීන්දුව දෙන්න ඕන කියලා. නමුත් නඩු තීන්දුවෙන් කියනවා ඒ සම්බන්ධයෙන් නඩු තීන්දුව නීතිය කියනවා ඒක ඇවිල්ලා හුදෙක් මග පෙන්වීමක් පමණයි ඒක රටේ නීතිය නොවේ කියලා. ඒ වගේම තමයි මෙතනදීත් ඔය ප්‍රමුඛස්ථානය දිනු ලබන්නේය එය ඒ වගේම බුද්ධාගම පෝෂණය කිරීමට රජය බැඳි සිටින්නේ කියන වචනේ කොහේ සඳහන් වුවත් නඩු තීන්දුව නීතිය තියෙන එක නෙවේ. ඒක ඇවිල්ලා ඊට ඉක්මවා ගිහලා ඒක සීමා කරලා තියෙනවා. නඩු තීන්දුව නීතියෙන් පැහැදිලිව කියනවා ශ්‍රී ලංකාවේ ආගමට ප්‍රමුඛත්වය දෙන රටක් නෙවේ. ඒ වගේම මිලිටරි ඉස්සෙල්ලා ශබ්ද දූෂණය සම්බන්ධයෙන් නඩුකරයක් ආවා ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවට. ඒ අවස්ථාවේදී ශ්‍රී ලංකාවේ අග්‍රමිනිස් කාර්යවරයා හැදින් කටයුතු කරපු සරත්ින් සිල්ලා පිළිගත්තේ නැහැ. ඒ විදිහට ප්‍රමුඛස්ථානයක් ඒ වගේම පෝෂණය කිරීමට රජය බැඳී සිටින්නේ කියන එක අධිකරණයේ පිළිගත්තේ නැහැ. මේ සම්බන්ධයෙන් මේ රටේ ඔබට මතක ඇති උතුරේ පළාත් සභාව එක්තරා අවස්ථාවක ගෙනාවා යෝජනාවක් ගෙනාවා උතුරේ තියෙන බෞද්ධ සිද්ධාස්ථාන වහාම ඉවත් කරන්න කියලා යෝජනාවක් සම්මත කළා. ඒ අවස්ථාවේදී රජය කිසිදු පියවරක් ගත්තද? මොනවාක්වත් කළේ නැහැ. ඔබට මතක ඇති සිද්ධාස්ථානවල සමහර තැන්වල බුද්ධ ප්‍රතිමා කඩලා
වාහනේ ටයර් එක බුද්ධ ප්‍රතිමාව උඩින් යනවා ඔය ඔබට බලන්න පුළුවන් ඔය තියෙන අන්තර්ජාලයේ ඒ සම්බන්ධය තියෙනවා ඒක අධිකරණයට ගෙනිච්චා ඒ ගෙනිච්චේ නාගානන්දමයි ඔබේ අයිති ක්‍රියාත්මක කරන්නේ ඒ ගෙනිච්චම රජයේ කියපු දේ මොකද්ද එතකොට උතුරු පළාත් සභාව මොනවද කිව්වේ ඇයි එහෙම එක ගෙනිච්චේ ඒක තමයි අර ඉස්සෙල්ලා කියපු දේ මොකද්ද දසරාජ ධර්මයේ වත් රාජ්‍ය පාලනය කරන කෙනෙක් හැසිරෙන ආකාරය ඒක තමයි එහෙම වෙන්න බෑ රටක එතකොට ඔය ආණ්ඩුක්‍රම යත්තාවේ කියන විදිහට ප්‍රමුඛස්ථානය තිබුණා නම් ඒ වගේම රජය එය පෝෂණය කිරීමට බැඳී සිටියා නම් එහෙනම් අධිකරණයේ අනිවාර්යම මැදිහත් වෙන්න ඕන. නමුත් අධිකරණයේ මැදිහත් වුණාද? අධිකරණයේ ප්‍රතික්ෂේප කළා. උතුරු පළාත් සභාවෙන් ඇල්ලගු අපිට ඒක කරන්නවත් බෑ කියලා. ඒක තමයි කියන්නේ පොතේ තියෙන වචන වලින් වැඩක් නෑ ආණ්ඩුක්‍රම යත්තාවේ. මේක ඇවිල්ලා ඒක වචන මොන වචනයෙන් හඳුන්වා දුන්නත් මේක ඒක ක්‍රියාත්මක වෙන ක්‍රමවේදයකට යන්න නම් ඒක තමයි කිව්ව අර විදිහට වචන කාණ්ඩය පාවිච්චි කළේ රාජ්‍ය ප්‍රතිපත්තියේ මෙහෙවීමේ මූලධර්මයක් හැටියට දසරාජ්‍ය ධර්මයේ පාවිච්චි කළ යුතුයි කියලා. ඒවා ඔක්කොම සාධක ඒ ඔක්කොම පදනම් කරගෙන තමයි මේක හුදෙක් ආගමක් විදිහට හඳුන්වන යුතුනේ විය යුතු දෙන්නේ මේ විය යුත්තේ ඇත්තටම ධර්මය මේ ධර්මය ආගමක් විදිහට හැදින්වීම බලපතල වරදක් සද්ධර්මය කියන්නේ ඊට වැඩි බොහොම ඉක්මවා වගේ එකක්. ඒකෙන් අපේක්ෂා කරන දේ කුමක්ද? රජය ගුරුකට ගැනීම සඳහා ඒක තමයි මඟ පෙන්වීමක් හැදී රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙවීමේදී ඒක අනුගමනය කරනවා නම් රටේ යමන ගමන් මාර්ගය සහ මුලින්ම වෙනස් වෙනවා. මේ දෙත් කියන්න ඕන. ඔබ මතක ඇති 1948 ශ්‍රී ලංකාවට නිදහස් දෙන අවස්ථාවේදී සිලෝන් කන්ස්ටිටියුෂන් ඕඩරින් කවුන්සිල් කියන්නේ පාර්ලිමේන්තු ආණ්ඩුක්‍රම යත්තාවේ ඔය කතා කිසි දෙයක් නැහැ. ඔය ප්‍රමුඛත්ව කතාවත් පෝෂණය කිරීම කතාවත් කිසි දෙයක් නැහැ. ඒ දීපු හඳුන ආණ්ඩුක්‍රම යත්තාවේදී දහම ගැන තිබුණේ නිහඬතාවය. නමුත් ඊට පස්සේ මොනවද කරන්නේ 1972 වෙනකන් ගියා සාමාන්‍ය විදිහට රාජ්‍ය පාලනය තිබුණා. 72 ගෙන අපු පළවන ජනරජ අවස්ථාව ජනරජ ව්‍යවස්ථාවේ තමයි ඔය දහම ගැන කතා කරන්නේ. පැහැදිලිවම ඒක කලේ දේශපාලනමය වාසියක් ගන්න. 78 දී ජේ.ආර්. ජයවර්ධන ඒකට තව ස්ටෙප් එකක් තව පියවරක් ඉදිරියට කියලා කිව්වා. ප්‍රමුඛත්වය සහ ඒ වගේම පෝෂණය කිරීම වචන දෙක දැම්මා. හැබැයි ඔය කිසි කෙනෙක් සද්ධර්මය පෝෂණය කළේ නැහැ. සද්ධර්මය හැසිරුණෙත් නැහැ. ඒක තමයි ඇත්ත. පරම සත්‍ය ඒකයි. ඉතින් මේ දෙකේ වෙනස දකින්න. නමුත් අපි ගේන්න හදන මේ වැඩපිළිවෙල ඊටදී හාත්පසින් වෙනස්. මේ කරන්න හදන වැඩපිළිවෙල ඊටදී බොහොම ඉහළ ස්තරයකට යන දෙයක්. දහමේ හැසිරීම පිළිබඳව අපි ගේන්න හදන්නේ බුදුන්ගේ ඒ ධර්මයේ ඒකේ ආස්වාදය ලබන මිනිස්සු හැතරන ආකාරය සාමාන්‍ය සම්පූර්ණයෙන්ම වෙනස්. ඒක කියන්නේ මේ දස රාජ ධර්මය අපි දෙමු. ඒ වගේම කියන්නේ ඒක බ්‍රහ්ම මෙතම් විහාරං ඉදමාවෝ කියලා බුදු කිව්වේ. අපි කිව්වේ මොකද්ද? මොනවද කියන්නේ? මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛාව අපි පතුරවමු කාටවත්. අද ඒක නෑ මේ රටේ. ඒක තමයි මේ ගන්න උත්සාහය කොහොම හරි මේක ධර්ම ද්වීපයක් කියන තැනට නැවත ගේන්න ගන්න උත්සාහය. මංගල සමරවීර ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. ඒ වගේ නොයෙකුත් අය නොයෙකුත් දේවල් කියනවා. නමුත් කවුරු කෙසේ කිව්වත් මේ ශ්‍රී ලංකා මේ ශ්‍රී ලංකාව කියන දිවයින පැහැදිලිව මේකල සද්ධර්මයේ මත පදනම් වෙච්ච රාජ්‍යයක්. ඒක කාටවත් දිනයි කරන්න බෑ. ඒක ප්‍රතික්ෂේප කරන්නවත් බෑ. සම්බන්ධයෙන් ඒක නීතියත් එහෙමයි. අතීතයේ තනම් පැවති ක්‍රමවේදයත් ඒකයි. ඒ වගේම මේ තියෙන ඔබට පේන ඕනම ඕන වෙනකොට පේනවා මේ රටේ තියෙන අපේ තියෙන සංස්කෘතික උරුමය දිහා බැලුවම මේකල පදනම් වෙලා තියෙන තනිකර සද්ධර්මයේ මත නිසා. ඒකෙන් කාගේවත් වචන කිව්ව පළියට ඔබේ ගැන කලබල වෙන්න අවශ්‍ය නැහැ. එතනද පැහැදිලි කිරීමක් කරන්න ඕනේ නාගානන්ද එහෙම දෙයක් කොහෙත්ම දරන්නේ නැහැ මතය. මේ සම්බන්ධයෙන් යම් තැනක මොකද පැවැත්වෙන වැඩපිළිවෙලකට බෞද්ධ වැඩසටහනකට යන්න නාගානන්දට ආරාධනාවක් තිබුණා. තව මිත්‍රයෙක් ඔහු සමග ගියා. ඒ එදා පිටත් වෙච්ච වැඩසටහන හඳුන්වා දුන්නේ ඇල්ල මේක සද්ධර්මය ගැන කතා කරන භාවනා වැඩසටහනක් විදිහට. මම මේ හුඟක් කලකට ඒක හුඟක් කැමැත්තක් දක්වන කෙනෙක්. මම ඒකයි ඒකට සහභාගී වුණේ. නමුත් ඒක සබ්ජෙක්ට් මැටර් එක මොනවා කතා කරනවද කියන්නේ ඒ අවස්ථාවේදී කිසිම දෙයක් දැනගෙන හිටින්නේ. එතනදී තමයි ඔය කතාවක් ඒගොල්ලෝ ඉදිරිපත් කළේ බුදුන් කියන්නේ මේ උප්පත්තිය ලංකාවේද ඉන්දියාවේද? ඔවුන් ධර්ම මතය තමයි මේ ලංකාවේ. ඒක මටත් අලුත් දෙයක් ඒ වෙලාවේදී. එහෙම දෙයක් මම දන්නේ නැහැ. ඉතින් ඇත්තටම යම් දෙයක් එවැනි ගැටලුවක් තියෙනවා නම් ඒකට මගෙත් අදහස් ප්‍රකාශ කරනවා. ඇත්තටම මමත් කැමති ඒ පිළිබඳව ඔවුන් කියන එකට ඔවුන් ළඟ ඕන තරම් සාක්ෂි තියෙනවා කියලා
මාත් කැමති එහෙම නැහැ ඉදිරිපත් කරන්න බලන්න මේක. අපි අපි කැමති මෙහෙම දෙයක් තියෙනක ඇත්තද නැද්ද? හැබැයි මම කවුරුවත් කියන දේ පිළිගන්නේ නැහැ. ඒක මට අදාළ නැහැ. අපි දන්නවා බෞද්ධ ඉතිහාසයේ තියෙන්නේ ඕන තැනක තියෙනවා කපිලවස්තු පුරෝහිතය කියයි, ශ්‍රාවස්තු කියයි, මේ ඔක්කොම මේ ලංකාවේ තියෙන පැත්ත නෙමෙයි, මේ ඔක්කොම ඉන්දියාවේ තියෙනවා. අපි ඉගෙන ගත්ත දහම අනුව නම් අපි දකින්නේ බුදුන්ගේ උපත්ය, සිද්ධාර්ථ කුමාරයාගේ උපත්ය ඉන්දියාව කියලා. මේ දෙයත් කියන්න ඕනේ. බුදුන්ගේ දහම දේශනා කරලා තියෙන්නේ ඔය අහ කියන දේවල් හොයන්න නෙමෙයි. බුදුන්ගේ දහම වචන කීපයකින් කියනවා නම් සද්ධර්මයේ දේශනා කරලා තියෙන අපිට මොකද්ද? රතන සූත්‍රය ඔබ දන්නවා. කයම් විරාගං අමතං පනිතං නතේන ධම්මේන සමත්තිකින්චි. ඒ ධහමට සමාන කරන්න කියලා කිසිම දෙයක් නැහැ. මොකද විරාගයේ ප්‍රණීතකම දැකලා මේක ඇවිල්ලා පච්චත්තම් වේදිතබ්බෝ විඤ්ඤෝයිත. තමන් තුලින් දැකලා මේක ඇවිල්ලා තමන් මේ නිර්වාණය සාක්ෂාත් කරපන් තමන්ගේ තියෙන ප්‍රඥාවේ ප්‍රමාණය මත ඒ ගමන යන්න මිසක් එහෙම නැතුව සිද්ධාර්ථ කුමාරයාගේ උපත කොහෙද, අරක කලේ කොහෙද, මේක කොලේ කොහෙද, ඒක නෙමෙයි සද්ධර්මය.